වම්බටු ව්‍යංජනයක් හදන හැටි තමයි අද කියලා දෙන්නේ. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝ වලට කැමති නම් channel එක subscribe කරන්න. මතක ඇතුව ඔයාලගේ අදහසත් අපිට පහලින් comment කරන්න. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ විදිහේ බටු ගෙඩි දෙකක් අරන් තියෙනවා. මේ බටු වර්ගයේ ගොඩක් රසයි. ඒ වුණාට ටිකක් හොයාගන්න නම් අමාරුයි. දේශීය වර්ගයක් නෙවෙයි මං හිතන්නේ. ඒත් අහම්බෙන් හම්බ වුණා. ඊට පස්සේ ඒක තෙල් චුට්ටක් දාගන්න තෙල් පොඩ්ඩක් ඕන වෙනවා. ඊට පස්සේ අමු මිරිස් කරල් දෙක තුනක් පළලා අරන් තියෙනවා. තක්කාලි ගෙඩියක් කපලා තියෙනවා. ලොකු ලුණු ගෙඩියක භාගයක් තියෙනවා. කරපිංචිත්තක් තියෙනවා. ඊට පස්සේ බල කරවල කෑල්ලක් කපාගෙන තියෙනවා. මේක රසවත් වෙන්න දාන්න. ඔයාලා කැමති නම් දාන්න පුළුවන් නැත්නම් කමක් නැහැ. ඊට පස්සේ පොල් කිරි ටිකක් ඕන. අබ පොඩ්ඩක් ඕන. ඊට පස්සේ 3-5 අමු 3-5 කුඩු චුට්ටක් ඕන. මිරිස් කුඩු තේ හැන්දක් තියෙනවා. උළුහාල් කහ කුඩු රස අනුව ලුණු. ওই ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි ඉස්සෙල්ලම බටු ගෙඩිය කපා ගමු. මේක මේ ටිකක් දවස් දෙකක් විතර පාරට වෙලා නිසා තමයි මෙහෙම තියෙන්නේ. නැත්නම් බටු ගෙඩිය නැට්ටත් උයන්න පාවිච්චි කරනවා. මේ පණුව ඉන්න කොටස අයින් කරලා අපි මේක වතුරට දාගන්න ඕනේ. බටු කෑලි ඉක්මනට කපන්න ඕනේ නැත්නම් කාට පිපෙනවා. අනික තමයි මේ විදිහට කපලා වතුරයකට දැම්මහම දිය ගතිය වැඩි දිය රහක් වගේ එන්න පුළුවන්. ඒ නිසා තමයි අපි කෑලි වතුරයකට දාන්නේ. ඉක්මනින් කපාගෙන භාජනයකට දාලා 3-5 අනාගමු. මේ වගේ පණුව ඉන්නවද කියලා හොඳට බලන්න ඕනේ. අපි දැන් මේ කපාගත්ත බටු කෑලි වලට අපි මේ 3-5 ටික කහ කුඩු 3-5 කුඩු මිරිස් කුඩු ලුණු උළුහල් ඒ ඔක්කොම දේවල් ටික එකතු කරගන්න ඕනේ. මෙහෙම කලවම් කරලා තියාගමු නැත්නම් කහට පිපෙනවා. හරි. දැන් අපි භාජනයක් ලිපෙන් තියලා රත් වෙන්න තියාගෙන තෙල් චුට්ටක් දාගමු. භාජනේ රත් වෙලා තියෙන්නේ. තෙල් චුට්ටක් දාගමු රත් වෙන්න. තෙල් එක හොඳට රත් වෙලා තියෙන්නේ. අපි අබ ටික දාගමු.
අපි ටික පුපුරලා ඉවර වෙනකොට අපි කරවල ටිකත් එකතු කරගමු. ඊට පස්සේ කරපිංච ටික, ලුණු ටික ඒ ටිකක් දාගමු. අමු මිරිස් ටික, තක්කාලි ටික ඔක්කොම දැම්මා. ඊගාවට අපේ බටු ටිකත් එකතු කරගමු. හරි ඊට පස්සේ අපේ දැන් භාජනයේ තියෙනවනේ 3-5 ඉතුරු වෙලා ඒ ටිකටම පොල් කිරි පොඩ්ඩක් දාලා ඒ ටිකත් අපි එකතු කරගන්න ඕනේ මාළුවට අපි. ඔය විදිහට. දැන් ලිපේ ගින්දර වැඩි කරගෙන ටිකක් වෙලා මේක පැහෙනකම් පොඩ්ඩක් වෙලා හැඳි ගන්න ඕනේ. පැහිගෙන එනකොට අපි හැඳි ගහුවේ නැත්තම් පොල් කිරි කැටි ගහෙන්න බලනවා. ඒ නිසා හැඳි ගන්න ඕනේ. දැන් මේක හොඳට පැහෙනවනේ. අපි දැන් මේක හැඳි ගන්න එක නතර කරලා ගින්දර අඩු කරලා මඳ ගින්නේ උයා ගන්න ඕනේ විනාඩි 5ක් විතර. දැන් ඔන්න විනාඩි 5කට විතර පස්සේ අපිට පුළුවන් මේකේ දැන් ලුණු කොහොමද කියලා එහෙම බලා ගන්න. දැන් බටු කෑලි ඔක්කොම හොඳට ඉදිලා තියෙන්නේ. අපිට පුළුවන් මේ වෙලාවේ ලිප වහ ගන්න. ඉතින් දැන් අපේ බටු ව්‍යංජනේ හදලා ඉවරයි. ඔයාලට පුළුවන් මේ විදිහට බටු ව්‍යංජනයක් හදාගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.